සමන්තා චක්කවාලේසු අට්‍රාගච්චන්තු දේවතා සද්ධම්මං මුනිරාජස්ස සුනන්තු සග්ගමොක්ඛදං ධම්මසවන කාලෝ අයංබදන්තා ධම්මසවන කාලෝ අයංබදන්තා ධම්මසවන කාලෝ අයංබදන්තා නමෝතස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝතස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස හැම දිනාටම තෙරුවන් ප්‍රාර්ථනා කරමින් අදත් ඔබ හැම දෙනෙක්ම කළඹු ටෙලිවිෂන් මෙත් සඳහම් විකාශය ඔස්සේ ලක්වාසී ලෝවාසී හැම දෙනාටම ධර්මදානය පිණිස විසුරුවා හරින ඒ උතුම් දායකත්ව ධර්ම දේශනාවක් එක්කයි ඔබ හැම දෙනාම එකතු වෙලායින්න. තින් අද මේ උතුම් ධර්ම දේශනාවේ පින්බර දායකත්වය ධර්මයෙන් කටයුතු කරන්නට දෙන්නේ ඔස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර පදිංචි සමීර ගනේගම ඒ වගේම දහන්‍යා පරණමාන ඒ වගේම යුමෙත් පුතනුවන් සතිර රණවීර සහ මොනාලි දෑල කියන මේ පින්වත් හැම දෙනා එකතු වෙලා අද මේ ධර්මදානමේ මහා පින්කම සිදු කරන්න. ඒ අයි ගරමුණ තමයි සංසාරගත මිය පරලවගේ සියලූම ඥාතීන් හිතමිට්‍රාදීන් සිහිපත් කළ පින් අනුමෝදන් කිරීම ඒ වගේම සුජීවත්ත ඉන්න දෙමාපියන් ආදී හැම දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කිරීම ප්‍රධාන මාරමුණ. ඒ වගේ මේ පිංහතුන් විශේසින් ධර්ම දේශනාව දායකත්වය වගේම වෙනමම සීල ස්වාරණ ගිලම්භික්ෂු පුුණ්‍ය භූමිය සඳහා ආධාරූපකාර කරන්නට එදිලා තියෙනවා. ඉතින් සැත්තැම්බර් 25 වෙනි දිනට යෙදෙන 11 වෙනි ජන්මදිනය නිමිති කරගෙන යුමෙත් පුතනුවන්ට තුළුරුවන්ගේ ආශිර්වාදය නිදුක් නීරෝගී සම්පත්තිය උතුම් ධර්මාවබෝධයම ලැබේවා කියෙන ආශිර්වාද ප්‍රාර්ථනය ඒ පිංහතුන්ගේ අරමු. තිමේ අරමුණු ඇතුවයි අද මේ ධර්මදානමේ පින්කම සිදු කරන්න. තිය හැම දෙනාටමත් ඔබ හැම දෙනාටමත් ධර්මශ්‍රවනය කරන ලක්වාසී ලෝවාසී හැම දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවනය නිවන්දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරන. ඉවසීම ප්‍රගුණ කරගත්ත සංසාර පුරුදු ඇතියා ඉන්නවා. ඒ අයට තරහගියොත් කේන්තිගියොත් කවුරු හරි විහිළුවක් කරත් මොනොහරි කිව්වත් එතනින් මේ අතහරින තරහයන්න තුනෙම හිතට තරහක් එනවා. සමාට කේන්තියක් එනවා. දුකක් ඇති වෙනවා. කල කිරීමක් එපාවීමක් ඇතින ඔක්කොම දවේශත් එක ගොඩනැගෙන දේවල්. හැබැයි ඒ සැනින් එයා කරගන්න දෙයාගෙනයයි මංමොකට දනු නිසා පවපුරෝගන්න ඒ මිනිස්සු කරන කර්ම ඒ මිනිස්සුමනි කරගහගන්න ඒ වගේ හිතලා සැනින් අර හිතේ ඇතිවන දවේශය ප්‍රතික්‍රියාවක් හැටියට එක්ක වචනයෙන් බනින්න හරි එක්ක ගහන්න හරි අතරහුවච දෙයකින් දමල ගහන්න හරි ඒ මට්ටමට යන්න නැතුව ඒ හිතට එන දවේශය සිතුවිල්ලකිම නවත්තගන්න. සමහරගේ ඇස්දිහා බලපොහම් පේනොයි තරහගයා කිය එක මූනෙන් පේනවා. හැබැයි යෝ ඒක හිනා වෙලා සමල්ලාවට අමතක කරලා සැනින් යටපත් කරගන්න. තව පුද්ගලයෝ ඉන්නවා බුදුහාදුර උපමාවකට පෙන්නවා වැල්ලේ ඇඳ ඉරක් වගේ. එතකොට මේ වැල්ලේ ඉරක් ඇඳපු කෙනා බුදුහාන්දුර පෙන්න්නන්නේ උපමාවක් දවස් 2-3 යනකොට ඒක මග හැරෙන. අර ඉර මැකිලෑන. ඒ වගේ සමහරුට විහිරුවක් කරත් මොනොහරි කිව්වෝත් බැන්නොත් ඕක දවස් 2-3 යනකං හිතේ තියෙනවා. නිතර මතක් කෙන මෝ මට මෙහෙම කිව්වා අසවලාමට මෙහෙම කිව්වා මුං අපිට මෙහෙම කිව්වා. එහෙම හිත නෝක හිත හිතා දවසක් දෙකක් දැන් නිදාගන්න ගියත් මතක් කෙනවා කන්න බොන්න ගියත් මතක් කෙනවා පොතක් බැලුවත් මතක් කෙනවා. හැබැයි සතියක් විතර යනකොට දවස් 3-4ක් යනකොට ඒක හිතෙන් එහෙම අමතක වෙලා යනවා. ආයි මොකුත් නොවිච්ච විදිහ සමහරට ඔබට බැනපු කෙනෙක් වෙන්න පුළුවන්. ආයි හොදට හිනා වෙලා අයියාක කියලා හොදට කතා කරලා ඉන්නවා. ඒක අමතක කරා. එතකොට ඒ විදිහට
දවස් 3-4කින් සතියකින් හරි ඒක අමතක කරන්න පුළුවන්නම් ඔබට මේ ධර්ම මාර්ගය තුළ ඔබේ ද්වේෂී යටපත් කරගෙන ඉවසීම ප්‍රගුණ කරගෙන දියුණුව කරායන් පුළුවන් කෙනෙ. ඒ අතර භයානක පිරිසක් ඉන්නවා ඒ තමයි පිංහතුනේ සමහර අය ගලේ කෙටු ඉර වගේ කියල බුදු හාමුදුරු පෙන්න්න. ඔබ දන්නවා ගලක ඉරක් කෙටුවට පස්සේ ඔබ සෙල්ලිපි දැකල ඇතින අවුරුදු 100,000 ගනම් සමහරලාවට ඔය යම් යම් කාබන් පරීක්ෂණ කරලා සමහරි අක්සරවලට අනුව මේ බ්‍රාහ්මී අක්සර මේ අවුරුදු 2000කට 3000කට කලින් ඒ මිනිස්සු භාවිතා කරපු අක්සර කියලා අද හොයා ගන්න. එතකොට අවුරුදු 1000 2000 3000 ගියත් අර ගලේ කෙටු ඉර ඒ ලකුණු ඒ අක්ෂර ඒ විදිහට තියෙනවා. ඒ වගේ සමහර අය හිතේ ස්වභාවය හොඳට මතක තියාගෙන සමහර වෙලාවට ඒ මොහොතේ ශබ්ද නැතුව ඉන්නවා. කේන්ති යනවා තරහ යනවා. හරි හිටපන්කු මන් දෙන්නම් කියලා එහෙම හිතලා මට අවස්ථාව ආපු ගමන් මම මුන්ගෙන් පලිගන්නවා කියලා හිතනවා. එහෙම හිතලා මුළු ජීවිත කාලෙම සැලසුම් කරනවා. සමහරලාවට ඒ වෙලේ බය වෙන්න පුළුවන්. තමන්ට වඩා තමන්ට විහිළු කරන කෙනා හරි බනින කෙනා තමන්ට හිංසා කරන කෙනා බලවත්නම්. ඒ බලවත්කම මත එයා ඒ වෙලා ඉවසනවා. ඒක සැබෑ ඉවසීමක් නෙමේ. මේ ආදීනව දැකලා කර්ම කරම්ඵල මෙනෙහි කරලා ඉවසනවා නෙමේ. ඒ මොහොතේ ඉවසන්නෙම මං පස්සේ පලිගන්නවා. මට අවස්ථාව ආපු ගමන් මම්මුන්ගෙන් පලිගන්න. මං කොහොම හරි සැලසුම් කරලා පලිගන්න. අන්න එහෙම හිතලා ඒ වෙලාවෙ සද්ද නැතුව ඉන්නවා. හැම් ජීවිත කාලෙම සැලසුම් කරන ඒකම හිත හිතා ඉන්න. කවදහරි මම්මුගෙන් පලිගන්නවා කියල හිත හිතා ඉන්න. බුදු හාදුරපයනවා ගලේ කෙටු ඉද වගේ. ඒ වගේ පුද්ගලයාගේ සමහර වෛර සංසාර වෛර බවට පත්වෙන. ඒ ජීවිතය අවසන් වෙන්න. සමහට ආත්ම ගණන් සසර යනවා. ඔබයි කාලි අක්ෂණී කතා වහල ඇති ආත්ම 500ක සංසාර වෛරය. ඔය වගේ එක සිදුවීමක් තියෙනවා මුගලම් මහරහතන් වහන්සේ ලක්කන මහරහතන් වහන්සේ සමඟ ගිජ්ජකූට පර්වතයෙන් පහලට බැහැගෙන එන්නකොට උන්වහන්සේලා පිණ්ඩ පාත යන්න ගිජ්ජකූට පර්වතයේ ඉඳන් පහලට වැඩම කරනවා. එහෙම එනකොට එක තැනකදී මුගලම් මහරහතන් වහන්සේ දැක්ක අහසේ පාවෙලා යන අමුතුම අමනුස්සයෙක්. මේ අමනුස්සයා විශාල පිබුරෙක් වගේ ශරීරයක් තියෙන කෙනෙක්. ධර්මය සඳහන් වෙන භූත පිබුරෙක් කියලා. මේ ඇත්ත පිබුරෙක් නෙමේ අමනුස්සේ භූතයෙක්. මේ අමනුස්්‍යයාගේ ශරීරය තියෙන විශාල පිබුරෙක් යොදුන් 12ක් දිග ශරීරයක් කිය. එතකොට ඔබ හිතන්න මුළු අහසේ කොච්චරක් දිග ඇද යොදුන් 12ක් දිගයි. මේ පිබුරගේ මේ භූත පිබුරගේ හිසෙන් හටගන්නවා ගිනි ජාලාව. මුළු ඇඟ දිගේම මේ ගිනි ජාලාව පිච්චීගෙන නැට්ට දක්වාම ගිනි ගන්නවා කිය. ඔහු කෑ ගහනවා විලාප දෙනවා අහසේ පාවි යන කෑගගහ ගිනි ගොඩක් එක්ක. දරණ ගහගන්නවා දිගෑදෙනවා කෑග ගහ යන. එහෙම පිච්චිලා ගින්න අවසන් වෙනකොට ආයමත් අර කලින් විදිහටම ශරීරය පහළ වෙන. නැට්ට පැත්තෙන් හටගන්නවා එක පාට ගිනි ජාලාව. හිස දක්වා ආපස්සට ගිනි අරගෙන පිච්චීගෙනවා හිස පැත්තට. ඕක තමයි මේ අමනුස්්‍යයා කර්ම විපාක ගෙවන හැටි. අහසේ පාවි යනවා හිසෙන් හටගන්න ගිනි ජාලාවකින් නැට්ට දක්වාම පිච්චිලායම ආයි ඒ විදියට පහළවෙන. ආයි නැට්ටෙන් හටගන්න ගිනි ජාලාවකින් හිස දක්වාම පිච්චෙනවා ආයිත් පහළවෙන. මුගලම් මහරහතන් වහන්සේ බලාගෙන හිටියා පෙර සසරේ කරපු කර්ම විපාකයක් ගෙවන පුදුම විදි අකුසලයක් ගෙවන අමනුස්සයෙක්න. මේ සත්ත ලෝකෙ නම් පුදුමයි කර්ම විෂය හරි පුදුමයි. මේ සත්වයම් මේ විදිහට පෙර කරපු කර්ම විපාක නිසා විදෝන හැටි කියලා උන්වහන්සේ බලාගෙන හිටිය. ලක්කන මහරහතන් වහන්සේත් බැලුව උඩ බැලුව වටමිට බැලවා මුගලන් හාමුදුර බලන පැත්ත බලාගෙන හිටිය අනේ උන්වහසට පේන්න. උන්වහන්සේ රහත් හැබැයි දිවස් නුවන නෑ. මතක තියාගන්න රහතන් වහන්සේලා හැමෝටම දිවස් නුවන පහළ වෙලා තිබුන්නෑ. පඤ්ඥාව විමුක්ත රහතන් වහන්සේලා කියල මේ බුද්ධ ශාසනය හඳුන්වනවා. විදර්ශනාවෙන් හිත වඩල ප්‍රඥාව දියුණු කරලා
විමුක්තියට පත්වෙච්ච ප්‍රඥා විමුක්ත මහරහතන් වහන්සේලායින්න. ඒ අයට පෙරජීවිත දකින නුවන සමහට කෙනෙක් මැරුණට පස්සේ උපදිනහාකාර චුතෝපාතඥානය දිබ්බ චක්කු දිබ්බ සෝත පරචිත්ත විජාන ඉරදි විධඥානය මොකුත් නෑ. ඒ රහතන් වහන්සේලා තුළ පිහිටන්නේ ආසවක්කේ ඥානය. ආසවක්කේ ඥානය කැන තමන් කෙලෙසුන් ප්‍රහාණය කරා. තමන්ගේ හිත තුළ රාගදේශ මෝහාදී කෙලෙසුන් ප්‍රහාණය වනාගෙන අවබෝධය තියෙනවා. එච්චරයි. ලක්කන මහරහතන් වහන්සේ බැලවානේ උන්වහන්සේට දිවස් නැති නිසා උන්වහන්සේට පේන්නේ. ඇහුව මොග්ගල්ලාන කාවද ඔබ දැක්කේ. ඔබයි පුදුමෙන් වගේ බලන්නන්න කවුරු දිහාද. අනේ මට කියන්න කියව විස්තර. එදවට මුගලන් හාමුදුරු කියනවා දැම් මගෙන් අහන්න එපා. අපි පින්ඩ පාති ගිහිල්ල බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනයා. උන්වහන්සේ ගිජකුට පාරතය පහළම රජගහනුවර වේලු අනාරාමි බුදු හාන්දුර ඉදිනවල වැඩ හිටියේ නගරමයි. බුදුරජාණන් වහන්සේ ඉදිරියේදී මගෙන් අහන්න. අන්න එතකොට මං විස්තරය කියන්නම් කිය. තින් එදා පින්ඩ පාති වැඩම කරලා දානෙත් වලඳලා හවස් සරුවේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න වේල් වනාරාමීට වැඩිය. සංඝයා බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන වෙලාවෙදී ලක්කන මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහින් වන්දනා කළ එකත් පසකින් වාඩි වෙලා ඒ වෙලාවෙද ලක්කන මහරහතන් වහන්සයාර කාරණී සිහිපත් කරා. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ අද අපි පින්ඩ පාති වඩිනකොට හරිම පුදුම දෙයක් වුණාන. මේ මොග්ගල්ලාන පුදුමෙන් වගේ අහස දිහා බලන් හිටිය. කවුරු හෝ දෙයක් දැකලා. මනේ මට පේනෑ මම ඇහුවට කිව්වෙනේ බුදුරජාණන් වහන්සේ ළඟදි කියන්නම් කියව. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ ඒ ගැන දැනගන්න කැමතියි කියව. ඒවෙලේ බුදුරජාණන් වහන්සේ හනෝ මොග්ගල්ලාන කාවද ඔබ දැක්කේ. අන්න මුගලන් මහරහතන් වහන්සේ විස්තර කරනවා ස්වාමීනී භාග්‍යතුන් වහන්ස අද අපි දෙන්න පින්ඩ පාති වඩිනකොට ගිජ්ජකුට පර්වතයක තැනකරි දැක්කා අහසේ පාවෙලා යන පූත පිඹුරේ. යොදුම් 12ක් තරම් විශාල දිග ශරීරයක් ඔහුට තියෙන කෙන පිඹුරෙක් වගේ ශරීරය. හිසෙන් හටගන්න ගිනි ජාලාවකින් නැට්ට දක්වාම ගිනිගන්න. නැට්ටෙන් හටගන්න ගිනි ජාලාවකින් හිස දක්වාම අනි පැතර ගිනිගන්න. ආයයි පිච්චිලා ඉවරෙනකොට ආයිත් ඒ විදියට පහළ වෙන ආයි ගිනිගන්න. බුදුරජාණන් වහන්සේ වදාළ මොග්ගල්ලාන ඔය අමනුස්්‍යය ඔයිට කලින් මන් දැක්ක කියවා. හැබැයි මට සාකිකාරයෙක් එදා හිටියනෑ. ඒ නිසාමම් මේ දක්වා කාටවත් ඔය විස්තරේ කීවෙනෑකි. එනම් අපිට පේනවා. බුදුරජාණන් වහන්සේ පවා බොහෝ වෙලාවට යම් ධර්ම කරුණු දේශනා කරද්දී. යම් දේවල් බුදුරජාණන් වහන්සේ පමණක්ම දැක්කා. ඒ දේවල් සාකිකාරය කෙටිය නැත්නම් බුදුරජාණන් වහන්සේ අවස්ථාව එනත්තෙක් ඒ ගැන දේශනා නොකර හිටපු අවස්ථාතිය. ඒකට හේතුව තමයි බුදු කෙනෙක් යමක් දේශනා කරද්දි. යමෙකුට සැකයක් ඇති වෙනවා. ඔහොමත් සත්තු ඉන්න පුළුවන්ද. ඕක බොරුවක් වෙන්න බැයි ඔහොම හිතනයි අදත් ඉන්නවන. කවුද දැක්කේ. කොහොමද ඕක ඔප්පු කරන්නේ. ඕක විද්‍යාවෙන් ඔප්පු කරලති ඔය වගේ රටේ නැති ඒවා තමන්ගේ හිතට එනවා. ඒ ඇවිල්ල බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය සැක කරනවා. බුදුරජාණන් වහන්සේ වදාලා යම් කෙනෙක් බුදු කෙනෙක් දේශනා කරන දෙයක් සැකකරොත් ඒ කෙනාට බොහෝ කාලයක් අහිත පිණිස දුක පිණිස ඒක හේතුවක් වෙනවා. ඒ නිසා මට සාකිකාරයෙක් නැති නිසා එදාමං ඒ ගැන විස්තර කරන්න ගිය නෑකිව කාටවත්. නමුත් අද සාකිකාරයෙක් ඉන්නවා. කවුදේ? මුගලන් මහරහතන් වහන්සේ උන්වහන්සේත් ඒ සත්‍යය ඒ විදිහටම දැකල. තථාගතයන් වහන්සේ ඔහුගේ අතීත කතාව දේශනා කරනවා කියල ඔන්න ඔහු ගැන විස්තරේ බුදුරජාණන් වහන්සේ දේශනා කර. ඔන්න බලන්න මේ කතාව හැටි. මීට පෙර කාශ්‍යප බුදුහාන්දුරන්ගේ කාලයකැන අපේ බුදුහාන්දුරන්ට කලින් පහළ වුණේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ. කකුසඳ කෝනාගමන කාශ්‍යප. මේ මහා බඩ්ඩ කල්පේ තුන්වැනි බුදු හාමුදුර හැටියට පහළ වෙන කාශ්‍ය බුදුරජාණන් වහන්සේ. ඒ කාලේ සුමංගල කියලා සිටුවරේ අපේ බුද්ධ ශාසනය ඔය අනාත පින්ඩික සිටතුමා වගේ බොහෝම සද්ධාවෙන් පෙරුම් පුරාගෙනාපු බුදු හාමුදුරුවන්ටම ආරාමයක් කරලා පූජ කරන්න ඕනෑ කියලා පෙරුම් පුරාගෙනාපු කෙනෙක් සුමංගල සිටුවර. මේ සිටුවරයා
තමන්ගේ ධනේ වියදං කරලා ආරාමයක් හදල බුද්ධ ප්‍රමුඛ සංඝයාට පූජා කර. අංග සම්පූර්ණ ආරාමයක් හැදුව. බුදුරජාණන් වහන්සේට වැඩඉන්න සඳුන් ලීයෙන් කුටියක් හැදුව. අදල බොහෝම ලස්සනට මේ ආරාමි සකස් කළ බුද්ධ ප්‍රමුඛ සංඝයාට පූජ කර. බුදුහාමුදුරුව මේ ආරාමි කුටිය වැඩඉන්න. සුමංගල සිටුවරයා දවසට 3 වතාවක් මේ කුටිය වතාවත් කරන්න යනවා කියෙන. ඒ ගිහිල සමාට බුදුහාමුදුරන්ට කරදර කරන අනෙමේ ඔහු ගිහිල්ලා කුටිය වටේ තියෙන කොළ ඇහිදිනවා. කුටිය වටේ අතු ගාලනවා. වටේ සුද්ධ කරලද බලනවා ආරාම භූමී කුණු තියෙනවා නගේ ඉවත් කරනවා. කුටිය වටේ අඩුගාන ප්‍රදක්ෂිනා කළ කුටියට වන්දනා කළ බුදුගුණ සිහි කළ ආපහුවෙනවා. දවසට 3 වතාවක් යනවා. යනකොට සමහර දවසට සේවකයොත් එක්කරගෙන යන මහා ධනවත් සිටුවරේ. දවසක් මහ දහවල් කාලේ මේ කුටිය වතාවත් කරන්න සේවකයෝ කීප දෙනෙකුත් එක්ක යනකොට දැක්කා නගරි ප්‍රධාන දොරටුව ළඟ මනුස්සෙක් ඔළුවේ ඉඳන් වහගෙන ගොරෝගොරෝ නීදි. මේ දවල් කාලේ ඔළුවේ ඉඳම් පොරෝගෙන ඔළුව වහගෙන නිදාගෙනින්. එතනින් යනගමන් සුමංගල සිටුවරය නතර වෙලා සේවකයෝ එක කියනවා බලාපංකු මේ මහ දවාලේ මේ මනුස්්‍යය මේ තාම නිදි නෙවෙයි ගොරෝගොරෝ. ඔයනං එකත් එකටම රෑතිස්සේ ඇවිදින දවල් නිදියන මනුස්සෙක් වෙන්න ඇති කියව. ඔන්න කියපු කතා. රෑතිස්සේ ඇවිදින දවල් නිදියන කෙනෙක් වෙන්න ඇති මේ කියව. පිංහතුනි ඒ කාලෙ හොරු රෑතිස්සේ ඇවිදින හොරකම යන්නේ රෑට ගෙවල් බෙදින්න බඩු හොරකං කරන්න රෑතිසේ හොරකම යනවා දවල්ට අදුන ගනී කියල ඔළුව අහගෙන නිදාගන්න. මේ තේ ජාතිය හොරෙක් රෑතිස්සේ ගෙවල්වල හොරකම යනවා දවල්ට නිදාගන්න. එතකොට සුමංගල සිටුවරය දැම් මෙතනින් යන ගමන් පුද්ගලයාගේ මූුණ දැක්කෙත් නෑ කතා කරෙත් නෑ මේ වෙන තරහකුත් නෑ. අර සේවක එක්ක යන ගමන් කිව එකම දෙයයි බලාපල්ලකු මේ මනුස්්‍යයා මේ මහදවාලි තාම නිදී. මේ නං එකත් එකටම රෑතිස්සේ ඇවිදින දවල් නිදියන කෙනෙක් වෙන්න ඇති කියව. ඒ කියද්දිම අර පුද්ගලයට ඇහුණා කේන්තියක් ආව හිතට. මොකාද මං ගැන එහෙම කීව කියලා බැලුවා. බලනකොට අර ඔළුව අහගෙන ඉන්න එකින් පොඩ්ඩක් ඇහැදාල බැලුව බලනකොට අඳුනගත සුමංගල සිටුවරය. සේයෝකයෝ පිරිසක් එක්ක ඉන්නේ. දැන් හිතේ තියාගත හරි. බොමට මෙහෙම කිවන කියලා දැන් කේන්තියක් හිතටාව. දැන් ඔබ හිතන්න සුමංගල සිටුවරය ඔහුට ගැහුවද. නිදාගෙනන්න පුද්ගලයට අඩුගාන මොනවාහරි ළඟ තියෙන වැලිය හවරක් හරි ගලකින් හරි ගැහුවද නැකිට්ටවන් නැහිට පං කියලා ඇදල දැමද අඩුගාන මිනිස් ඔබ දැකල සමහරු විහිලුවට වතුර ගහනවා. ඔහු නිදාගෙන ඉන්න කෙනාට වතුර ගැහුවද ඒ මොකොවත් නෑ. එකම දෙයයි කියාගෙන ගිය මේ පුද්ගලයා මේ රෑතිස්සේ ඇවිදින දවල් නිදියන කෙනෙක් වෙන්න ඇති. ඔන්න සිතුවිල්ල නිමිත්ත. මනුස්සේකුට දවේශයක් ඇතිවෙන්න මහාලොකු දෙයක් ඕන්නෑ. පුංචි දෙයක් ඇති පොඩි නිමිත්තයක්. ඒක තමයි මේ භයානක සංසාරගත අකුසල සහගත විඤ්ඥානි තියෙන භයානකකම. රාග දවේශ මෝහ කියන කෙලෙස්වල තියෙන භයානකකම පුංචි නිමිත්තක් ඇති. අර නිමිත්ත හිතට ගත්තා. දැන් ඕක පුපුරපු දැන් ඔළුව වහගෙන සිටුවරයාගේ පාඩුව යන ගමන ගියා. ඕවර කොටිය වතාවත් කරන්න යන ගම. දැන් මොහ ඔළුව ඉදම් පොරෝගෙන කල්පනා කරනවා දෙන්න මෝට වැඩේ. මේක මට මෙහෙම කීවා. දැන් ඔන්න හිතලා පහුවදාමොකද කරේ සුමංගල සිටුවරය ගැන හොයලා බැලෝ කවුද මේ කොහෙද ඉන්නේ මොනවද මෙයාට තියෙන විස්තර හෙව්වා. හොයලා සිටුවරයාගේ හේනකට ගෙහිල්ල රෑ ගිනි තිබ්බා. හොරක මේ ගිහින් එන ගමන් හේනක් ගිනි තියලා ගිය. සිටුවරයට උදේ ආරංචි වුණා කවුදෝ කෙනෙක් හේන ගිනි තියලා. සිටුවරයා ගිහිලා බැලුව විශාල ප්‍රමාණයක් හේන ගිනි තියලා. අනේ කවුරු හරි පවකාරයෙක් ඔහු කරගන්න දේ ඔහු ගෙනියයි කියවා. ඕක ගණන් ගන්නේ පව්වාද නැතිවෙන්නේ ඕක තමයි ලෝක ස්භාවය කියලා සුමංගල සිටුවරයා බුදු හාන්දුරන්ගෙන් බණහන කෙනෙ කාශිප බුදු හාන්දුරන්ගේ දායකය. බොහොම සද්ධාවෙන් ආරාමයක් කළ පූජ කරපු කෙනා. ඔහු ගැටෙන්න්න ගේ නෑ ඔහු කරගන්න දෙයක් ඔහු ගෙනියයි කියලා හිතෙන් අතහැරිය. දැන් බැලුවා විමසල බැලුවා සිටුවරයට ඉච්චර එක දැනිල නෑ. හිට පංකු කියලා
දෙවනි දවස සිටුවරයට අයිති තවත් හේනක් ගිනි තිබයි ළඟ දවසේ. එදත් සිටුවරය සේවකයොත් එක ගිහිල්ල බැලුව හේන ගෙන තියලා අනේ අපරාධ මෙච්චර හොඳට වැවිච්ච හේනක් ඒ මනුස්්‍ය කරගන්නදී මනුස්්‍ය ගෙනියන්න ඇත මේක කවුරු හරි පව්කාරයක වැඩක් කියලා හිතෙන් අතහැරිය එච්චර. බැලුව විමසංකර විමසිලි කරලා විපරං කරලා ඒකත් නිකන් නෑ වගේ හරියට දැනිල නෑ. ආයි දවසක් හොඳට බලලා සිටුවරයට අයිති තවත් හේනක් ඉනි ඔය විදිහට පස් වතාවක් සිටුවරයාගේ හේන් ගිනි තිබ්බ. ඒ හේන් ගිනි තිබ්බට වැඩේ හරියට දැනෙන් නෑ වගේ. ඊට පස්සේ කල්පනා කරා ඕම හරි සිටුවරයට දැනෙන විදිහට පලිගන්න ඕන. එහෙම හිතල සිටුවරයාගේ රාත්‍රී ගව පට්ටියක් තියෙනවා. මේ ගව පට්ටියට රෑ ආයුධයක් කරගෙන පැන්න. පැනලා අහිංසක ගවයෝ කීප දෙනෙක කකුල් කපල පිහෙන් ඇල්ල ගිය කීප දෙනෙකුට. උදේ පාන්දර ආරංචි වුණනේ සිටුවරයාගේ අර ගව පට්ටිය ඉන්න ගවයෝ කීප දෙනෙක කකුල් කපල ආයුදයකි. ගවයාගේ කකුල්ලොට පිහියෙන් ඇනල. ඉක්මට ඇවිල්ල බැලුව සිටුවරයා යෝ මේ කරලා තියෙන අකුසලේ. මේ අහිංසක සත්‍යයන්ට හිංසා කරලා ඔහු මොනුවනං කරගන්නද. ඔහු විශාල අකුසලයක් කරගත්ත කෙනෙ කනේ යා කරගන්නද යාම ගෙනියයි කියලා ඉක්මනට වෙද මහත්තුරු ගෙනහල්ලා ගවයන්ගේ කකුල්ලට බෙහෙත් බැන්දුව. දැන් විපරං කරලා බැලුවා ඒකත් නිකන් සිටුවරය එච්චර ගණන් අරන්නේ වගේ. තවත් දවසකර ගව පටියට පැල්ල දෙවනි වතාවත් ගවයන්ගේ කකුල් කීපයකට පිහියෙන් ඇල තවත් වෙන ගවයෝ ටිකට කකුල් කපල ගිය. ඔය විදිහට පස් වතාවක්ම නැවත නැවතත් සිටුවරයාගේ ගව පට්ටියට පැනලා ගවයන්ට පිහියෙන් ඇල්ල කකුල් කැපුව. දැන් බලන්න අර එක වචනයක් යනතුර මේ දිගට පලිගන්නේ අර නිදාගෙන ඉන්න වෙලාවේ අර කියාගෙන ගිය එක වචනයට මේ පලිගන්න යන්න දිගට. දැන් ඔබ හොඳට බලන්න මේ මනුස්ස මනසක ස්වභාවය. මේ වගේ සිතුවිලි සාමාන්‍ය මිනිස්සුන්ට ඇති වෙන ඔබ ඔබේ හිත දිහා බලන්න. කෙනෙක් තව කෙනෙක්ගේ පලිගන්න නොයෙක් වැරදි වැඩ උපක්‍රම යොදලා සමාජි ස්වභාවය බලන්න. ඒක හරි ගියාද ඔහු දුක්කුණාද කරපු වැඩේ ප්‍රතිඵල තියෙනවාද කියලා මිනිස්සු හොයන්න ඇද හොයනවා. ඒ හොයන්න නම් ඔහු ගැන විපරං කරලා බලනවා. දැන් මේ මනුස්්‍යයමකද කරේ දැන්හෙන් ගිනි තියලා අර ගවයන්ට පිහියෙන් ඇල දැන් සිටුවරයා මේකට විදෝනවාද කියලා බලාගන්න ඕන. දවසක් නිකං එතන යන ගමන් සිටුවරයාගේ සේවකයෙක්ව අල්ලගත්ත හිතවත්කට. අල්ලගෙන මේ සේවකඇක්ක සුහද කතා බහක වැටුණ. ඒ කතා බහ වැටිච්ච ගමන් නිකන් කියන ඒ බං උබලාගේ සිටුවරයට හරි කරදරරුණේ ඔය සිටුවරයාගේ හේනක් ගිනිගත්තලන කීප සැරයක්. ඔය සිටුවරයාගේ ගව පට්ටිය ගවයන්ටත් කවුද පිහින් ඇල්ල කකුල් කපලන්නේ උඹලගේ සිටුවරයට ඔ ගානක් නැද්දානය කියලා ඇහවා. දැම් මේ විස්තරේ දැනගන්න මේ අහන්නේ කරපු කෙනාමයි. එතකොට අර සේවකයක් කිවානේ අපේ සිටුවරයට ඕ අයිති ලොකු දේවල් නෙමේ කියවා. අපේ සිටුවරයාගේ හිත තියෙන්නේ බුද්ධ ප්‍රමුඛ සංඝයාට හදල පූජ කරපු ආරාමි ගැනමයිකි. අන්න ගිහිල්ල දැනුත් සේවකයෝ එක ගිහිලා කුටිය වතාවත් කරන්න. දවසට දෙතුන් අතාවක් යනවකයොයි කුටිය බුදු හාමුදුරු වැඩ හිටිය හෝ නැතාහෝ ඒ කුටිය වතාවත් කරන්න යනවා. අපේ සිටුවරයා මහ පින්වන්ත කෙනෙක් කියව. දැන් මේක කියනකොටම හිතටාව හරි සිටුවරයට රිද්දන්න නං කරන්න හොඳ වැඩක් කියලා හිතුව. දැන් හිතටාව බලන්න පව්කාර අර සිතුවිල්ලක් යන දුර බුදු හාමුදුරු වැඩඉන්න කුටියට නං ආදරී හිතවත්කම තුන් වතාවක් කුටිය වතාවත් කරන්න නං යන්නේ සිටුවරයාගෙන් පලිගන්න නං කුටියට අනතුරක් කරන්න ඕන කියලා හිතු. දැන් හිතලා විස්තර හොයනවා. කවුද වැඩඉන්නේ බුදු හාමුදුරු ඉන්නවද නැද්ද ආරාමෙන් පිට වැඩම කරලාද කොයි වෙලාවද සුදුසු විස්තර හොයනකොට ආරංචි වුණා ඊළඟ වස්කාලි බුද්ධ ප්‍රමුඛ සංඝයා චාරිකාවක පිටත්වෙන වස් අවසන් වෙලා. බුදු හාමුදුරු වස් අවසන් වෙච්ච ගමන් වස් පවාරණය කරලා සංඝයා සමඟ දීර්ඝ චාරිකා ගමන් වඩින. ඒ මගතට හම්බෙන අයටත් දහම් දෙසමින් යොදුන් ගණන් වඩිනවා. දැන් බුද්ධ ප්‍රමුඛ සංඝයා එදා පිටත් වෙච්ච දවස බොහෝ දුරක් පිටත් වුණ.
ආරාමි කවුරුත් නැති වෙනකං ඉඳලා මහරාත්‍රී මේ පව්කාරය ආරාම භූමියයට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ වැඩ හිටිය කුටියට ගිනි තිබා. ඔන්න බලන්න ඒ කාලෙත් දවේශය දැම්මේ අහක යන ප්‍රශ්නයක්. අර නිදාගෙන හිටව පුද්ගලයකොට විහිළුවක් කරපු එක නිකං විහිළු කරත් නෙවෙයිනේ. කියාගෙන ගිය මේ පුද්ගලයන රෑතිස්සේ ඇවිදින දවල් නිදියන මනුස්සේ බලාපංකො ලුවයිද වහගෙන දවල්ට නිදින කීව ඔය වචනයටම බුදු හාමුදුරුව වැඩ හිටිය කුටියට ගිනි තියල රෑ පැන්නා. බුදු හාමුදුරුවදා චාරිකාව සංඝයක වැඩම කරපු දවසා. උදේ පාන්දර සේවකයෝ දුවගෙන ඇවිල්ලකි වනේ සිටුතුමනී අන්න බුද්ධ ප්‍රමුඛ සංඝයා වැඩ හිටි ආරාමී බුදු හාමුදුරන්ගේ සුගන්ධ කුටියට කෙනෙක් ගිනි තියලා කිව පව්කාරය. සිටතුමා ඒ වෙලාවේ එතන්ට දුවගෙන ගිය යනකොට විශාල පිරිසක් පිරිලා ඇතන. අරස් මිනිස්සු අතරේ මේ වැඩේ කරපු පවකාරයක් ඇවිල්ලා ඉන්නවානේ කවුද දන්නේ නේද කවුද දන්නේ නේද කියක ඉන්න. ඔය වෙලාවේ සිටුවර ඇයිතන්ට ඇවිල්ල බැලුව. කුටිය වටේ ඇවිද්දා. කුටිය දිහා බලාගෙන ඉඳලා හිතට ආවා සිතුවිල්ලක් පුුණ්්‍ය සහගත සිතුවිල්ලා. මහා හඩින් ඒ දිහා බලාගෙන සාධු කාරයක් තුන්න සාධු කියල ඒ සිතුවිල්ල තුළ ඒ පින හිතෙන් මවාගෙන අනුමෝදන් වුණා. වටේ හිටපු මිනිස්සුන්ට පුදුමයි මේ සිටුවරයා ගැන. ළඟට ඇවිල් ඇහෝ මේ සිටුවරේ මොකද මේ ඔබේ ඔළුවත් හොඳ නැද්ද කියලා ඇහවා. ඔබ නේද මේ ආරාමි සඟ සතු කළ පූජ කරේ. ඔබ නේද මේ කුටිය හැදුවේ. ඔබ කොච්චර සද්ධාවෙන් බුද්ධ ප්‍රමුඛ බුදු හාමුදුරු වැඩහිටිය කුටියේ දවසට 3 වතාවක් ඇවිල්ලා කුටිය උපස්ථාන කරලා මේ කුටිය සුද්ධ පවිත්‍ර කරලා වත කරනවාද. දැන් ඔබ පූජා කරපු කුටිය කවුද ගිනි තියලා විනාස කරලා කුටියම ගින්නෙන් ඇවිලිලා දැන් ඔබ මේ සාධකාරතිීල සතුට වෙන්නේ ඇයි කියලැව. ඔන්න බලන්න ආර්යන් වහන්සේ මේ ධර්ම මාර්ගය වඩන අය ආර්ය මාර්ගය වඩන කෙනෙක් පින් ඇති කෙනෙක් බෝධි සත්තුරු සත්සර පාරමී පුරණ අය හිතන ක්‍රමේ මේ සිතුවිල්ලයි වෙනස් කරගන්න ඕ. සුමංගල සිටුවරයා කියනවා පින්වත ඔබ කියපු කතාව ඇත්ත කියව. මේ ආරාමි බුද්ධ ප්‍රමුඛ සංඝයාට පූජා කරේ මම මේ කුටිය බුදු හාමුදුරුව වෙනුවෙන් සකස් කරලා බොහෝම ගෞරුවෙන් පූජා කරේ මම එදා ඒ පින මන් රැස් කරගත්ත මට මහා පිනක් රැස් වුනා බුදු කෙනෙකුට කුටියක් සකස් කරලා පූජා කරලා බුදු හාමුදුරුව මගේ කුටිය බොහෝ කාලයක් වැඩ හිටිය මං කුටිය වතාවත් කරා මට ඒ පින් රැස් වුනා. නමුත් කවුදෝ කෙනෙක් මේ කුටියට ගිනි තියලා දැම්මට තවත් වතාවක් මෙතනම බුදු හාමුදුරුව වෙනුවෙන් කුටියක් හදල පූජා කරගන්න වාසනාව ලැබෙනවා. මං ඒ තිබිච්ච කුටියටත් වඩා ලස්සනට බුදු හාමුදුරුව වෙනුවෙන් සුගන්ධ කුටියක් මේ භූමියයේ බුදු හාමුදුරුව වඩින්න පෙර ඉදි කරනවා. තතාගතයන් වහන්සේ චාරිකා ගමන අවසන් කරලා ආපහු වඩිනකොට මේ භූමිය මං මීටත් වඩා හොඳ කුටියක් හදනවා. මට දෙවතාවක්ම බුදු කෙනෙක් වෙනුවෙන් කුටියක් හදලා බුදු හාමුදුරුවන්ට පූජා කරන්න වාසනාව ලැබුණ මන් දෙපාරක් පින් කරගන්නවා කියල සාධකාර දුන්න. ඒම සාධකාර දෙනකට දැන් ඒ වැඩේ හරි ගියාද ඒක හරි කියත්නෑ. දැන් අර පුද්ගල අර සෙනගාසින කල්පනා කරනවා මේ කට රිදවන්න මං කොච්චර දේවල් කරාද එකක්කත් හරියන්නෑ කියලා හිතු. දැන් වෛරය හිතට ආවට පස්සේ පලිගන්න අන්තිමට හිතුවා සිටුවරයාගේ පලිගන්න ඔය බාහිර දේවල් භෞතික දේවල් ගිනි තියල හරියන්නේ මූට මනතුරක් කරන්න ඕන කියලා ආයුධයක් මෝහත් කරගෙන ඉනේ ගහගෙන දැන් ඇවිදිනවා සිටුවරයා තනිවෙන වෙලාව බලල පිහියකින් අයි. ඔහොම කැරකි කාලි ගත වුණා. සිටුවරයා සේවකයෝ පිරිවරාගෙන ඇවිල්ලා ඉක්මනින් මාස කීපයක් ඇතුළදේ කුටිය තිබ්බ තැන තිබ්බටත් වැඩිය හිතාගන්න බැරි තරන් ලස්සන සුගන්ධ කුටියක් බුදු හාමුදුරුව වෙනුවෙන් කරලා අවසන් කර. කුටිය හදල අවසන් කරලා ඒ භූමියයේ මෙහෙම දෙයක් වුණාද කියලා හොයන්න බැරිවෙන විදිහ ලස්සන කුටියක් හැද. එදා බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝයා මාස ගානක් චාරිකාය වැඩම කරලා ආපහු මේ නගරයට වඩින දවස. සුමංගල සිටුවරය නගරේ සැරසුවා
බුද්ධ ප්‍රමුඛ සංඝයා වඩින මාවත සුදු වැලි අතුරලා කොඩිසේ සත් නංවල බොහෝම ගෞරුවෙන් මිනිස්සු එක්ක මල් අරගෙන පාර දෙපැත්තේ මල් ඉසිමින් බුද්ධ ප්‍රමුඛ සංඝයා පිළිගත්තා. එදා බුදුරජාණන් වහන්සේ මේ කුටිය ළඟට එනකොට ඒ කුටිය තිබ්බ තැනම ඊටත් වඩා හොඳ තව කුටිය. එතනට බුදුරජාණන් වහන්සේ වැඩම කරපු වෙලාවේ සුමංගල සිටුවරය රාන් කෙන්ඩියකින් පැන්වක් කරලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තයට මේ අලුත ඉදිකරපු කුටියත් බුද්ධ ප්‍රමුඛ සංඝයා වෙනුවෙන් සඟ සතු කරලා පූජා කරන්නට යුතු. ඒ පූජා කරලා සුමංගල සිටුවරයා සාධුකාරදීල සතුටෙන් කියනවා සාමීනී භාග්‍යතුන් වහන්ස මම මේ භූමියේ බුදු හාමුදුරුව වෙනුවෙන් දෙවතාවක් සුගන්ධ කුටි කරලා පූජා කරගන්න මට වාසනාව ලැබුණ. කවුදෝ කෙනෙක් තථාගතයන් වහන්සේ වැඩම කරපු දවසට පස්සේ මේ කුටියට ගෙන තියලා. ඔය පුද්ගලයාම විය යුතුයි මීට පෙර මගේ හේනට පස් වතාවක් ගෙන තිබ්බා. මගේ ගවපට්ටිය ගවයන්ට පිහකින් ඇනලා කකුල්ලොල්ට ඇනලා තුවාල කරලා කකුල් කැපුවා. ඔය පුද්ගලයාම විය යුතුයි මේ කුටියටත් ගෙන තියන්න ඇති ස්වාමිනි භාග්‍යවතුන් වහන්සේ මං ඔහු කවුද කියලාවත් දන්නේ නෑ. නමුත් ඔහු නිසා මම තව වතාවක් බුදු හාමුදුරුව වෙනුවෙන් කුටියක් හදලා ශාසනයට පූජා කරගත්තා. මං මහා පිනක් කරගත්තා. ඔහුත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඔහුගේ හිතේ මං ගැන තරහක් වෛරයක් ද්වේශයක් ඇත්නම් ඒ සිතුවිලි නැති වෙලා ඔහු සුවපත්තේවා කියලා බොහෝම මෛත්‍රී සිතෙන් සතුටෙන් හැමෝටම ඇහෙන්න කියමින් සාධුකාර දෙන්න පටන්ගත්ත සුමංගල සිට උන්න බලන්න බෝධි සත්වරයගේ සිතුවිලි. පෙර පින් ඇති මහා පින්වන්තයගේ සිතුවිලිවල ස්වභාවය බලන්න සුමංගල සිටුවරය මොනතරම් පින්වන්තයද කිය. ඒ වෙලාවේ අර පිරිස අතරේ දෙතුන් දෙනෙකුට පිටිපස්සෙන් පිහිය තියාගෙන ඉන්නවා මේ පුද්ගලයා. අර පිහියත් මුවහත් කරගෙන ඉනේ ගහගෙන ඉන්න අවස්ථාව වෙනකම් කැරකි කැරකි හිටියේ. මේ කියන දේ අහගෙන ඉඳලා මුළු ඇඟම කිලිපොලාගෙන ගියා. අයියෝ මං වගේ පව්කාරයෙක් කියලා හිතුණා. අර පිරිස අතරින් ඉස්සරහට ආවා. ඇවිල්ලා සුමංගල සිටුවරයා ළඟ දන ගහලා වැන්දා. වැඳලා කිව්වා සිටුවරය මට සමා වෙන්න මමයි ඔය පව්කම් ඔක්කොම කරේ කිව්වා. පාපොච්චාරණය කරපු ඒවා. අනේ සිටුවරේ මට සමා වෙන්න කිව්වා. සිටුවරයා බැලුවා මූණ දිහා අතුරන්නෙත් නෑ. දැකලත් නෑ. සිටුවරයා ඇහුවා මං ඔබව දන්නෙත් නෑ. මං ඔබට කරපු හතුරුකමක් ගැන මට මතකත් නෑ. මං ඔබගේ මූණ අඳුරන්නෙත් නෑ. ඔබ ඇයි මගේ මෙච්චර පලිගන්න පන්නන්නේ. මං ඔබ දන්න ඇති කෙනෙක් මගේ මොකක්ද ඔබට වෙච්ච වැරද්ද කියලා. එතකොට අර පුද්ගලයා කියනවනේ සිටුවරේ මන් දවසක් නිදාගෙන හිටිය. මේ නගරි දොරටුව ළඟ මීට බොහෝ කාලෙකට පෙර මං ඔළුව වහගෙන නිදාගෙන ඉන්නකොට ඔබ සේවකයෝ ටිකක් එක එක්තනින් යන ගමන් කියාගෙන ගියා මේ බලාපන් මේ පුද්ගලයා දවල් නිදි. මේ නම් රෑතිස්සේ ඇවිදින දවල් නිදියන මිනිහෙක් කියලා. එදා මට කේන්තියක් ආවා. පලිගන්න හිතුණ. ඒක හිතලා මං ඔබේ හේනට ගෙන තිබ්බා. සත්තුන්ට හිංසා කරා. ඔබේ පලිගන්න හිතාගෙනයි මං මේ කුටියට ගෙන තිබ්බේ. අනේ මට සමාවෙන්න. මං කැමතියි කිව ඔබලඟ දාසෙක් වගේ ඔබලඟ මුළු ජීවිත කාලීම සේවය කරන්න කැමති. මට සමාවෙන්න කිව. සිටුවරයා පින්කරාට මෝඩෙක් නෙමේ මතක තියාගන්න. එහෙනම් එන්න මගේ ළඟ වැඩට කියලා ළඟට ගන්න සුදුසු මිනිහෙක් නෙමේ අර මනුස්සයා. සමාව දෙන එක වෙනයි. ඔන්න ජීවිතේ බුද්ධිමත්වේ. සමහර වෙලාවට ඔබට වැරදි කරපු මනුස්සයාට සමාව දෙන්න. පලිගන්න යන්න එපා. හැබැයි ඒ පුද්ගලයා විශ්වාස කරන්න එපා එතනින් එහාට. ඔහු ඕනෑවට වඩා විශ්වාස කළ ජීවිතේ ලං කරගන්න යන්න එපා. සමාව දීලා පුද්ගලයා ඇතින් තියන්න. ඒක තමයි ප්‍රඥාවන්තකම. නුවණ. ඒවට ධර්මය කැන නිපක උපක්‍රමශීලී නුවන. මේ ධර්ම මාර්ගයේ දියුණුව කරායන ශ්‍රාවකයා අනතුරු මගහරිමින් තමන්ගේ ජීවිතය ධර්මමාර්ගය කරායන සුමංගල සිටුවරය ඔහුට සමාව දුන්න. සිටුවරයාගේ බලන්න සිටුවරය කොච්චර ගුණහා පද කළ සිටුවරයා කියනවා පින්වත මට මතකනෑ මගෙන් එහෙම වචනයක් කියවුණා කියලා. හැබැයි එදා ඔබ නිදාගෙන ඉන්න ඇති මං ඒ විදිහ වචනයක් කියාගෙන ගියානම් මට සමාවෙන්න කිය. ඔහු ආයත්වන්දනේ සිටතුමනි මමයි වැරදි කරේ මට සමාවෙන්න. සිටුවරය ඔහුට සමාව දුන්න. හැබැයි ළඟට ගත්තනේ අයි සේවය කරන්න ඉල්ලුවට.
සමාවදීලා කිව හොඳයි මං සමාව දෙනවා කියලා බොහෝ පිටත් කරලා ඇරිය. එදා අපේ බුදුරජාණන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ ලක්කන මහරහතන් වහන්සේ ඇතුළු මහා සංඝයා ඉදිරි ඔය අතීත කතාව විස්තර කරමින් දහම් දෙස්ව කියලා කිව්ව මහනෙන එදා කාශ්‍යප බුද්ධ ශාසනය අර සුමංගල සිටුවරයාගේ හේනට පස් වතාවක් ගිනි තියලා සත්තුන්ගේ කකුල්වලට තුවාල කරලා පිහියෙන් ඇනලා ඒ සියල්ලට වඩා බලවත් මකුසලේ තමයි බුදු කෙනෙක් වැඩ සිටිය බුදු කෙනෙකුට පූජා කරපු සුගන්ධ කුටියක් ගිනි තිබ්බ කර්මය. ඒ කර්ම විපාකයෙන් ඔහු මරණින් මත්තේ මහා නිරේට වැටුණකිව. බුද්ධාංකුරයක් අපායි පැහුණකිව කාශ්‍යප බුද්ධ ශාසනය අපායට වැටිලා ගෞතම බුද්ධ ශාසනය දක්වා බුද්ධාංකුරයක් අපායම පැහුණකිව. අපායි දුක්විඳලා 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 මහා දුකක් ගෙවලා අපායින් චුත වෙලා ඔය භූත පිබුරෙක් වෙලා ඉපදුනේ ඒ කර්මය ඉතුරු විපාකි ගෙවන්නයි කිව. එතකොට අපායෙන් උඩට ආවට කර්මි සම්පූර්ණ ඉවර උන්නේ. දැන් ප්‍රේත ලෝකයේ භූත පිබුරෙක් වෙලා ඉපදිලා අහසි පාවි පාවියනවා යුදුන් 12ක් දිග ශරීරය. හිසෙන් හටගන්න ගිනි ජාලාවකින් නැට්ට දක්වාම ගිනිගන්න. නැට්ටෙන් හටගන්න ගිනි ජාලාවකින් හිස දක්වා ගිනිගන්න. කෑගගහ විලාපදිදි අහසි පාවි පාවියනවා. එතකොට බලන්න සමට තාමත් ඇති අපි දැක්ක නැති වුණාට කර්ම විපාක එක සිතුවිල්ලක් නොමග ගියෝ. ඉවසීම නැතිවීම මෛත්‍රිය පුරුදු නොකිරීම පලිගැනීමේ සිතුවිලිවල තියෙන භයානකකම් බලන්න කොච්චර මේවැ විපාක සසර යනවාද කියල. ඒ නිසා මේ සංසාර්ගම් ඔබත් හිතන්න දැ මිනිස්සු කොච්චර සමහරලාවට පුද්ගලයන්ගේ වෛර තියාගෙන නොඒ උපක්‍රමයොදනවා. සමහරලාවට ප්‍රසිද්ධිය යමක් කරන්න බැයින කොච්චර මිනිස්සු දේවාල ගාන යනවා පලිගහනවා අනුන්ට හෝනියන් කරනවා පවුල් පිටින් නැතිවේවා කියකේ කොච්චර අනුන්ට සාප කර දේවාල් ගානි පොල්ග ගහම යන පිරිසක්කින්නවා. සාමාන්‍යෙන් විලංකාව ගත්තාම බොහෝ පිරිසා කෙනෙක් දියුණු වෙනවා ඉවසන්න බෑ කෙනෙක් ලස්සන්ට ඇඳලා ඉන්නකොට ඉවසන්න බෑ කෙනෙක් ගියත්දොරක් යානවාහනයක් ගන්නකොට ඉවසන්න බෑ ඊරිසියාවත් එක්ක වෛර උපදීම. ඊළඟට සමහට පුංචි වචනයක් වෙන්නපට විහිළුවක් කරන්නේ ඒක හිතේ තියාගන්න මූ මට මෙහෙම කිව මෙහෙම කියවක. ඔබහල ඇති දම්ම පදේ බුදු හාමුදුරු විස්තර කරන ගාථාවක් තිය. අක්කොච්චි මං අවදිමං අජිනිමං අහාසිමේ. අසවලා මට මෙහෙම කිව්වා මාව පැරදුව මගේ දේවල් පැහැරගත්තා මාව පරාජය කරා මාව ලැජ්ජ කරා එහෙම හිතන්න මොකද වෙන්න. නෝපන් වෛරය උපදිනවා උපන් වෛරය බලවත්වෙන. ඒකට ගැන අයෝනිසෝ මනසිකාරය කෙලෙස් ඇතිවන විදිහට කල්පනා කරන. පටිග නිමිත් අයි අයෝනිසෝ මනසිකාරයයි කියන්නේ නෝපන් වෛරය උපදිනවා උපන් වෛරය බලවත්වෙන. පටික නිමිත්ත ගැන මොකක්කෝ නිමිත්තා දැන් අර සුමංගල සිටුවරයා කියපු සිතු දේ මේ පුද්ගලය රෑතිසේ ඇවිදින දවල් නිදියන ඔන්න නිමිත්ත මේ මහලපු දෙයක් නෙමෙයි. හැබැයි අයෝනිසෝ මනසිකාරය තමා තුළ තියෙන මෙන්න මේක තමයි භයාන කරදේ. ඒ නිමිත්ත එතනින් අතහැරිය නෑ ඒ නිමිත් අල්ලගෙන අයෝනිසෝ මනසිකාරය දුන මට මෙහෙම කීව මෝ මට මෙහෙම කීව ඒක හිතන්න මොකද වෙන්නේ. නෝපන් වෛර උපදින. උපන් දවේශය බලවත්වෙන. පලිගන්න විනාස කරන්න හිංසා සහිත සිතුවිලි දිගට පැටලි පැටලි යනවා. තමන් දන්නෙම නෑ යකඩේ හටගන්න මලකඩ යකඩේ විනාස කරනවා වගේ දවේශයෙන් වෛරයෙන් අයෝනිසෝ මනසිකාරය යෙදෙන්න තමන්ගෙම විනාසෙ සිද්ධ වීගෙන යනවා කියලා තමට තේරෙන්නේ. කල්ප ගණන් සසර ගවාගෙන යන සිද්ධවෙන්. කොහොමද අපි මේකෙන් වලකින්නේ. ඒකෙන් වලකින්නේ පටිග නිමිත්ත තුළ යෝනිසෝ මනසිකාරයදෙන්. නිමිත්ත ඇතිවෙන්න පුළුවන් නිමිත්ත කියන් මාකරි සිදුවීමක් ඇහෙන් දැකපු දෙයක් කනෙන් අහපු දෙයක් නාසීට දැනිච්ච දෙයක් දිවට දැනිච්ච කයිට දැනිච්ච හිතෙන් හිතල ගොඩ නගාගත්ත දෙය ඔය විදියට තමයි නිමිති හටගත් දැ අපිතම කවරුවාරි ඔබට ඇවිල්ලා මූනට බැල්ලා කියා සැරදාල බැනල නින්දා කරලා ගරහලා යනවා ලැජ්ජ කරා කෙනෙ පිරිසක් ඉදිරි ඔබ ලැජ්ජ කරන අන්න නිමිත්තා
එතකොට දැන් ඔබ දක්ෂ වෙන්නට ඕනෑ ඒ නිමිත්ත තුළ බයෝනිසෝ මනසිකාරී යෙදුනොත්වෙන්නේ නෝපන් වෛරය උපදිනවා උපන් වෛරය බලවත්වෙනවා පැටලි පැටලියන අර විනාස පැත්තරම යන ඔබ හිතනවා එයා කරගත්ත දෙයාගෙනයයි මංමොකටද කවුරු නිසා කුසල් පුරෝගන්න එයා රැස් කරගන්න දේවල් ඒ අයි සසර නිලාගනි මම ධර්මය පැත්තර යන කෙනෙ ම මෛත්‍රී වඩන කෙනෙ මගේ මෛත්‍රී සිත මගේ ඉවසී බාහිර පුද්ගලේ නිසාමන් නැති කරගන්නේ නෑ අන්න යෝනිසෝ මනසිකාරය ඊළඟට යෝනිසෝ මනසිකාරණය ආදීනෝ මෙනෙහි කරනවා අනුන්ට වෛර කරනකොට මගේ හිතයි අපිරිසිදුවේ බැරි වෙලාවත් මං අනුන්ට දවේශ කර හිතලා මැරුණු මං කොහෙයයිද මමයි දුගතියන් ඒ නිසා යා කරගන්න දෙයාගෙනයයි මංමොකටද කවුරුත් නිසා කුසල් පුරෝගන්න මංමොකට සසරී වගේ වන්නේ අන්න ආදීනව සිහි කරලා යෝනිසෝ මනසිකාරයෙන් අර පටික නිමිත් අතහැල්ලදා නොහිතේ එහෙමත් නැත්තං ඒ පටික නිමිත්ත ඔස්සේ ඊට ප්‍රතිවිරුද්ධ විදිහට මෛත්‍රී වඩ බුදු හාමුදුරුව පෙන්වා මහනෙන පටිග සිත මෛත්‍රිය තමයි කියනවා නැති කරන්න තියෙන ප්‍රධානම ආයුධය යම් අකුසල සහගත සිතුවිල්ලකට ප්‍රතිවිරුද්ධ කුසල සිතුවිල්ලකින් ඒක මැඩලන්න පුළුවන් දවේශයට ප්‍රතිවිරුද්ධ දේ තමයි මෛත්‍රිය රාගයට ප්‍රතිවිරුද්ධදේ අසුබේ ඒ විදිහට රාගේ බලවත්නම් අසුබේ වඩන්න කියන දවේශය මතු වෙනකට මෛත්‍රිය වඩන්න කියන බුදු හාමුදුර උපමාවකට පෙන මහනෙන මෛත්‍රී සිත වඩනකොට අර දවේශහිත පටිගහිත ගැටෙන හිත හරියට ගින්දරකට කුකුල් පිහාටක් ඇල්ලුව වගේ තමා තුළ මැකිලිලායනොක ඇකිලෙන නැතිවෙනනේ මතකතියන්න නැතිවෙන්නේ අවබෝධයෙන් කෙලෙස් ප්‍රහාණය කරනකොට තමයි කාමරාග පටික සංයෝජන පිටීම නැතිවෙලායන් එතකක් ඇකිලිලායනවා තමා තුළ හැංගිලායන ඒකට මෛත්‍රිය වඩ මෛත්‍රිය වඩනකොට දවේශහිත තමා තුළ ඇකිලිලා යට පත්වෙනවා කිය ඒ නිසා මෛත්‍රී සිත වඩනකොට ඔබට කෙනෙක් ගැන යෝනිසෝ මනසිකාරයමයි බලවත්තේ මෛත්‍රය තුළ නෝපන් වෛර උපදින්නේ උපන්දවේශයක් නම් යට පත්වෙලා යනවා නෝපන් දවේශය නෝපදිනවා මෛත්‍රය කියන්නේ පිනාතර අග්‍රම පිනා ඒ නිසා විශේෂය මතක මොකද අපි මේ ජීවත්වයන දවේශය බලවත් යුගයක අපි මේ ජීවත්වයෙන අන්තක් කල්පය මහා බද්‍ර කල්පය 4 වෙනි අන්තක් කල්පය අපි මේ ඉන්නේ මේ අන්තක් කල්පය විනාස වෙන්නේ බුදු හාන්දුරු පෙන්වා දවේශය බලවත්වෙලා වෛරය බලවත්වෙන රාගයක් බලවත්වෙනවා තමයි අධර්මරාගේ විශ්මලෝබේ මිත්‍යා ධර්මය මිනිස්සු එකනෙකා දවේශයෙන් මිනිස් ආවිශ පිරිහිලා අවුරුදු 10 වෙනකොට බහල ඇති අනාගතයේ මෘග සංඥා පහළ වෙලා අවියාවිට අරගෙන එකනෙකා මරාගෙන දවේශයෙන් ලේ විලක් වෙනවා කෙන ලෝකෙ දින 7ක් යනකොට මිනිස්සු දකින අය දවේශය මරාගන්න කාලයක් එෙන අනාගතය පින් ඇති කීප දෙනෙ තනි තනියෙන් කැලෑවල්ල හැංගිච්චායි විතරක් ජීවිත බේරගන්නවා කියලා ධර්මය පෙන්න්නනවා මේක තියෙන දීගනි කාය චක්‍රවති සීහනාද සූත්‍රය ඒ නිසා අපිට පේනවා පිංහතුනේ එන්නම දවේශය බලවත්වක දැන් අපිට පේනවානි සමාජතියන අපරාධ මිනිමැරු සමහර දේවල් එකින් එක බලන්න නිකං ලංකාය වෙන දේවල් බලන්න ලෝක වෙන දේවල් බලන්න ඔබ අන්තර්ජා ලෝක කොහි ඇතු බෝස්ටේලියා හිටිය ලංකාව හිටියා ලෝක කොයි කෙලවරක හිටිය අද අන්තර්ජාලය ඔස්සේ මේ වෙන දේවල් නිතර ඔබට අහන්න ලැබෙන සමාට ඔබටම හිතෙනවා මේ අවුරුදු 20ක් 40ක් ඇතුළත ලෝකයට සිද්ධ වෙච්ච විනාසේ මිනිස්සු දැම් මොන තරම් වෛරෙන්ද හිතාගන්න බෑ සමට දෙමවපියු තමන්ගේ දරුවන්ට කරන දේවල් දරුව දෙමවපියන්ට හිතාගන්න බැරි දේවල් අවුරුදු ගණන් ආදරී කරපු සමාට ස්වාමිය බිරිදෝ පණ පිටින් ගිනි තියලා මරනවා මහා විකෘති දේවල් එක්ක බිරිඳ ස්වාමියයට කරන සහෝදර සහෝදරය අතර ඥාතීන් හිතවතු දවේශය වෛරය කේන්තිය බලවත් එනකොට මිනිස්සු මොන තරන්න තිරිසම් මට්ටමට පත්වෙනවාද ඒ තිරිසන් ස්වභාවේ සැඟවිලා තියෙන මේ හිත ඇතුළේ මතකතියාගන සෝතා පන්න පලයට පත් නොවිච්ච හැම කෙනෙක් තුළ මොවේ තිරිසන් ලක්ෂණ ඇතුළේ හැංගිලා තියෙනවා
සෝවාන් කෙනා තමයි අපායගාමී අකුසල් සම්පූර්ණයම ප්‍රහාණය කරන කෙනා. සෝවාන් ඵලයට පත් වනා කියලා කියන එයා කවමදාවත්තායි අපායගාමී අකුසලයකට වැටෙන්නේ. එය ආර්ය කාන්ත සීලයට පිහිටන දිවිහිමියෙන් පන්සිල් රකින කෙනෙක් බවට පත්තේ. එතනින් එහා මාර්ගයට පැමිණිච්ච කෙනා පියවරෙන් පියවර මාර්ගය වඩාගෙන ඉතිරි මාර්ග පලත් අවබෝධ කරගෙන නිවනට යන කෙනෙ. ඒ පිණිසයි අපි මේ බණහන්. ඒ පිණිසයි නිතර ධර්මය දියුණු කරන්න. ඒ පිණිසයි අපි පින් කරන්න ධර්මදානයේදේ. ඉතින් ඒ නිසාද මේ ධර්මදාන මේ පින්කම මේ බණඇසීම ධර්මශ්‍රවනය ඔබ හැම දෙනාටමත්. නිවන් අවබෝධය පිණිස ධර්මාවබෝධය පිණිසම පාරමිතාවක් බවට පත්තේවා. මේ ධර්මශ්‍රවනයෙන් රැස්කරගත් සියලු පින් ඔබ හැම දෙනාටමත් නිවන් අවබෝධයටම ආශිර්වාදයක් වේවා වේවා කියලා අපි ආශිර්වාද කරන. පිංහතුනේ සියලු දෙවියෝ සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍යසේසුරු වර්ධනය කරගෙන සියලු දෙවියෝතුම් නිවනට පත්වේවා කියල සාදු කියල පින්දෙන. ඒ දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙනාටම ලැබේවා කියලා ආශිර්වාද කරනවා. අද මේ ධර්මදාන මේ පින්කම ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර සැදැහැවතුන් විසින් අද මේ ධර්මදාන මේ පින්කම සිදු කරන්නේ සමීර ගනේගම මහත්මා ධාර්ණයා පරණමාන ඒ වගේම යුමෙත් පුතනුවන් සතිර රණවීර සහ මොනාලි දෑල කියන මේ පවුලේ දූදරුවන් ඥාති මේ හැමෝම එකතු වෙලා අද මේ ධර්මදානමේ පින්කම සිදු කරන්න. මේ අයගේ ප්‍රධාන මරමුණ සංසාරගත මිය පරලෝගේ සියලූම ඥාති හිතමිටාදී සිහිපත් කළ පින් අන්මෝදන් කිරේ. තිය අයගේ වගේම ඔබ හැම දෙනාගෙමත් ධර්මශ්‍රවනය කරපු සියලු දෙනාගෙන් සංසාර්ගත සියලු ඥාතීන් සාධ කාරදිදීමේ පින් අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලෝ ජීවිත සැපවත්තේවා සූපත්තේවා සසරදුකින් අතමිදේවා කියල සාධ කියල පින්ඩේ. සුජීවත්ව ඉන දෙමාපියන්ට ගුරුවරුන්ට නෑදෑ හිතමිටාදීන්ට හැම දෙනාටම නිදුක් නීරෝගී සම්පත්තිය තුළුවන්ගේ ආශිර්වාදය උතුන් ධර්මාබෝධය පිණිසම මේ පින මහා ආශිර්වාදයක් වේවා කියෙන උත්තම ආශිර්වාදයක්. ඒ වගේ විශේෂෙන්ම ස්වාමීන් වහන්සේ කරන ධර්මප්‍රචාර කටයුතු සාර්ථකව සිදු කරගන්න උතුන් ධර්මාබෝධය පිණිසම අපිටත් මේ ධර්මදානමේ පින ධර්ම දේශනාමේ පිනත් ආශිර්වාදයක් වේවා කියන උත්තම ප්‍රාර්ථනය. කොරුණා වසංගතයෙන් පීඩාවට පත්වෙලා ඉන්න ලක්වාසි ලෝවාසී හැම දෙනාටම ආශිර්වාද කිරීම නිදුක් නීරෝගී සම්පත්තිය ලැබේවා කියෙන ආශිර්වාදයක්. ඒවගේ මේ පින්වතුන් විශේෂෙන්ම ධර්මදානය යෙදෙනවා වගේම අපි ලංකාවේ ගිලන් ස්වාමීන් වහන්සේලා වෙනුවෙන් රෝහලක් බදු ආයතනයක් ආරම්භ කරලා බොහෝ ස්වාමීන් වහන්සේලා නේවාසිකව ප්‍රතිකාර කරමින් සාමාන්‍යයෙන් ස්වාමීන් වහන්සේලා 35 නමක් පමණම් නවත්තගෙන එකවර ප්‍රතිකාර කරන ගිලම් භික්ෂු මධ්‍යස්ථානයක් අපි හොරණ පවත්තගෙන යනවා සීල සුවර්ණ. තිය පුුණ්‍ය භූමිය වෙනුවෙනුත් මේ පින්ගතුන් ධර්මදානයට අමතර ආධාර උපකාර කරන්නට යෙදුනා. තිගේ පිනත් ඒවගේම විශේසේ යුමෙත් පුතනුවන්ගේ සැප්තැම්බර් 25 දිනට යෙදෙන 11 ජන්මදිනය නිමිති කරගේ. ඒ පුතනුවන්ට විශේසේම යුමෙත් පුතනුවන්ට තුනුරුවන්ගේ ආශිර්වාදය නිදුක් නීරෝගී සම්පත්තිය. සියලු දෙවියන්ගේ පිහිට රැකවන නිරෝගි සම්පත්තිය දීර්ඝාය සම්පත්තිය ලැබේවා. ඒ දරුවන් හැම දෙනාගේ මනාගතයේ යහපත් භාවයට පත්වේවා ලෞකික ලෝකෝත්තර දියුණුවම සැලසේවා ධර්මාවබෝධය පිරිසම මේ පිනත් පාර්මිතාවක්ම වේවා කියලපි ආශිර්වාද කරනවා. ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු ලෝක ශාසනං ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු දේශනං ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු ත්වං සදා. හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි.